සුබදවසක් කියලා පිළිගන්නවා DB Tech Geek YouTube channel එකෙන් ගෙන තවත් වීඩියෝ එකක් එකතු වෙලා ඉන්න මගේ ඔක්කොම geek යාළුවන්ම. ඉතින් ඔයාලට මතක ඇති මම මීට මාස කිහිපයකට කලින් online shopping කියන මාතෘකාව යටතේ වීඩියෝ series එකක් පටන් ගත්තා. ඉතින් මේ වීඩියෝ series එකේ පළවෙනි episode එක අපි කරේ eBay site එක ගැන. ඉතින් eBay site එකේ කොහොමද account එකක් හදාගන්නේ, ඒ වගේම account එක හරහා කොහොමද භාණ්ඩයක් ගෙන්න ගන්න කියන එක ගැන මේ වීඩියෝ එකෙන් අපි කතා කරා. ඉතින් ඔන්න මේ වීඩියෝ series එකේ දෙවෙනි episode එක අද අරන් ඇවිල්ලා තියෙනවා. ඉතින් දෙවෙනි episode එකට මම තෝරගත්තා eBay site එක වගේම ගොඩක් ආරක්ෂාකාරී විදියට වගේම ගොඩක් විශ්වාසදායී විදියට ගෙදරටම භාණ්ඩයක් ගෙන්න ගන්න පුළුවන් පට්ට වෙබ්සයිට් එකක් ගැන. ඉතින් මේ වෙබ්සයිට් එක මොකද්ද, මේ වෙබ්සයිට් එකේ කොහොමද account එකක් හදාගන්නේ කියලා දැනගන්න කලින් ඔයා තාම මගේ channel එක subscribe කරලා නැත්නම් යට තියෙන රතු පාට subscribe button එක ඒක click කරන්න. එහෙනම් අපි යන්න අද වීඩියෝ එකට. ඉතින් මම වීඩියෝ එක මුලදී කිව්වා වගේ අද මම මේ කතා කරන්න යන වෙබ්සයිට් එක ගොඩක් දෙනෙක්ගේ හිත දිනාගත්තා වගේම ගොඩක් ආරක්ෂාකාරී විදිහට සහ විශ්වාසදායී විදිහට අපේ ගෙදරටම භාණ්ඩයක් ගෙන්න ගන්න පුළුවන් වෙබ්සයිට් එක. මම මේ අද කතා කරන්න යන වෙබ්සයිට් එක නම කිව්ව ගමම ලංකාවේ ගොඩක් දෙනෙක් අඳුර ගන්න වෙබ්සයිට් එකක්. ඉතින් ඒ තමයි DARAZ.LK කියන වෙබ්සයිට් එක. ඉතින් මේ DARAZ.LK කියන වෙබ්සයිට් එක අපි ගොඩක් දෙනෙක් අතර ප්‍රසිද්ධ වෙලා තියෙන්නේ ගොඩක් හොඳ සර්විස් එකක් තියෙන වෙබ්සයිට් එකක් විදිහට, ගොඩක් ඩිස්කවුන්ට් සහ ගොඩක් අඩුවට සාමාන්‍ය වෙළඳපොලේ තියෙන භාණ්ඩ වලට වඩා අඩුවෙන් DARAZ.LK වෙබ්සයිට් එකේ බලා ගන්න පුළුවන් කියලා තමයි ගොඩක් දෙනෙක් අතර ප්‍රසිද්ධ වෙලා තියෙන්නේ. ඉතින් අද වීඩියෝ එකෙන් අපි කතා කරමු මේ DARAZ.LK site එක කොයි වගේද, මේ site එකේ කොහොමද account එකක් හදන්නේ, මේ site එකෙන් කොහොමද භාණ්ඩයක් ගෙන්න ගන්න කියන එක ගැන අද වීඩියෝ එකෙන් කතා කරමු. ඉතින් මගෙන් ගොඩක් දෙනෙක් අහපු ප්‍රශ්නයක් තමයි මේ DARAZ.LK site එක ගැන පොඩි වීඩියෝ එකක් කරන්න, ඒක ගැන පොඩ්ඩක් explain කරන්න කියලා. ඉතින් ඒ රික්වෙස්ට් එකට උත්තරයක් විදිහට තමයි අද මම මේ වීඩියෝ එක අරන් එන්නේ. ඉතින් අපි මුලින්ම ගිහින් බලමු මේ website එක කොයි වගේද, ඒ වගේම මේ website එකේ කොහොමද account එකක් හදාගන්නේ, කොහොමද භාණ්ඩයක් ගෙන්න ගන්න කියලා අපි බලමු. ඉතින් අපි මුලින්ම බලමු මේ DARAZ.LK වෙබ්සයිට් එකට ගිහිල්ලා මේකේ ඉන්ටර්ෆේස් එක මොන වගේද කියලා. ඉතින් මුලින්ම ඔයාලට පුළුවන් ඔයාගේ වෙබ් බ්‍රවුසර් එකේ DARAZ.LK කියලා සර්ච් කරගන්න. ඉතින් DARAZ.LK කියලා සර්ච් කරගත්තට පස්සේ අපිට බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ සර්ච් රිසල්ට් එකක්. ඉතින් මෙතන උඩින්ම අපිට DARAZ.LK site එකේ direct link එක බලා ගන්න පුළුවන්. ඉතින් දැන් ඔයාලට මේ බලා ගන්න පුළුවන් වෙන්නේ මේ DARAZ.LK වෙබ්සයිට් එකේ ඉන්ටර්ෆේස් එක. ඉතින් මුලින්ම කියන්න ඕනේ මේ ඉන්ටර්ෆේස් එක හැමදාම වගේ අප්ඩේට් වෙන ඉන්ටර්ෆේස් එකක්. මොකද ගොඩක් මෙයාලගේ offers සහ විස්තර ගැන මේ ඉන්ටර්ෆේස් එකේ details අපිට හැමදාම දෙනවා. ඒක නිසා බොහොම පහසුවෙන් අපිට මේ ඕන කෙනෙක්ට ඇවිල්ලා මේ DARAZ.LK වෙබ්සයිට් එකේ භාණ්ඩ මිල ගණන් එහෙම දැනගන්න පුළුවන්. ඉතින් මේ දවස්වල මේ 11 කියන DARAZ.LKගේ අලුත්ම ඩිස්කවුන්ට් සීසන් එක පටන්ගෙන තියෙන්නේ. ඉතින් ඒක නිසා ගොඩක් දෙනෙක් මේ දවස්වල මේ සයිට් එකෙන් භාණ්ඩ මිල දී ගන්නවා. ඉතින් කොහොම වුණත් මේ ඔයාලට බලා ගන්න පුළුවන් ගොඩක් දේවල් තියෙනවා. මේකේ නැති දෙයක් නැහැ කියවනම් හරි. ඉතින් හැමදේම වගේ තියෙනවා. කෑම බීම පවා මේකේ අපිට බලා ගන්න පුළුවන්. ඉතින් DARAZ.LK සයිට් එක ගැන කතා කරනකොට මේ සයිට් එක මුලින්ම අපිට බලා ගන්න පුළුවන් උනේ DARAZ.LK කියලා වෙනම කම්පැනි විදියට. කොහොමුණත් ඊට පස්සේ මේ DARAZ කම්පැනි එක Alibaba group එක විසින් මිල දී ගත්තා. ඉතින් Alibaba group එක විසින් මිල දී ගත්තට පස්සේ මේ DARAZ.LK site එක තවත් අප්ඩේට් වෙලා තියෙනවා. ඒ කියන්නේ මේ DARAZ.LK site එක මේ වෙනකොට සර්වර් account පවා හදා ගැනීමේ අවස්ථාව Alibaba group එකෙන් දීලා තියෙනවා. ඉතින් මේ DARAZ.LK site එක ලංකාව විතරක් නෙමෙයි DARAZ international කියලා තවත් රටවල් කිහිපයක අපිට මේ site එක බලා ගන්න පුළුවන්. ඉතින් මේ DARAZ.LK website එකට අමතරව DARAZ.LK app එකත් අපිට බලා ගන්න පුළුවන්. ගොඩක් දෙනෙක් app එකත් use කරනවා. ඔයාලට app එක ගැන review එකකුත් ඕන නම් මතක ඇතුව පල්ලෙහා comment section එකෙන් comment එකක් දාන්න. ඉතින් DARAZ.LK site එකේ භාණ්ඩයක් මිල දී ගන්න කලින් අපි අනිවාර්යයෙන්ම මේ site එක ඇතුලේ register වෙන්න ඕනේ. ඉතින් register වෙලා account එකක් හදා ගන්න ඕනේ. ඉතින් මෙතන අපිට register වෙන්න option දෙකක් තියෙනවා. එකක් තමයි login සහ sign up කියන එක. ඉතින් මේ login කියන option එකෙන් කරන්න පුළුවන් ඔයාලට ඔයාගේ පරණ account එකක් තියෙනවා නම් DARAZ.LK එකේ ඒ account එක හරහා මෙතන ඔයාගේ phone number එක හරි email එක දීලා password එක දීලා ඔයාලට මෙතන log වෙන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාලට පුළුවන් DARAZ.LK website එකේ අලුතෙන්ම account එකක් නිර්මාණය කරගන්න. ඉතින් අද මම ඔයාලට අලුතෙන්ම account එකක් හදාගන්න විදිය කියලා දෙන්න නිසා මේ sign up කියන option එක තෝරගෙන මම ඔයාලට අලුතෙන්ම account එකක් හදන විදිය කියලා දෙන්නම්. ඉතින් ඔයාලට මුලින්ම බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ පොඩි form එකක් මේක fill කරන්න ඕනේ. ඔයා මෙතන මුලින්ම register වෙනකොට ඉතින් අපි අර eBay site එක හදනකොට තිබ්බා වගේම පොඩි ෆෝම් එකක් තමයි මෙතන බලා ගන්න පුළුවන් වෙන්නේ. මේ විස්තර අනිවාර්යයෙන්ම නිවැරදි විස්තර දෙන්න. මොකද මේ දේවල් ඔයා ඉස්සරහදී භාණ්ඩ ගෙන්නනකොට සහ එයාලත් එක්ක කන්ටැක්ට් කරගන්නකොට ගොඩක්ම වැදගත් වෙනවා. ඉතින් මුලින්ම එයාලා අහලා තියෙනවා ෆෝන් නම්බර් එක. ඉතින් මෙතන අනිවාර්යයෙන්ම ඔයාගේ ඇත්ත ෆෝන් නම්බර් එකක් දෙන්න. මොකද ඇත්ත ෆෝන් නම්බර් එක දෙන එක ගොඩක්ම වැදගත්. ඉතින් මම මෙතන මගේ ෆෝන් නම්බර් එක ටයිප් කරගන්න.
ඉතින් ඊළඟට ඔයාට මේ ෆෝන් නම්බරේ ටයිප් කරගත්තට පස්සේ ඔයා ඊළඟට කරන්න ඕනේ මේ වෙරිෆයි කෝඩ් කියන එකක් තියෙනවා. මේ වෙරිෆයි කෝඩ් එක කියන්නේ ඔයා මෙතන උඩ දීපු නම්බරේට මෙතනින් ඔයාගේ ෆෝන් එකේ මැසේජ් එකක් එනවා. ඉතින් ඒ මැසේජ් එක ඔයා මෙතන ටයිප් කරන්න ඕනේ. ඉතින් මෙතන ඔයා send කියන ඔප්ෂන් එක දුන්නාට පස්සේ ඔයා මෙතන නම්බරේ දීපු SIM එක තියෙන ෆෝන් එකට පොඩි මැසේජ් එකක් එයි. ඉතින් ඒ මැසේජ් එක ආවට පස්සේ ඒ මැසේජ් එකේ තියෙන කෝඩ් එක ටයිප් කරන්න. ඉතින් ඔන්න මට දැන් මේ මැසේජ් එක ආවා. මම මේක මෙතන ටයිප් කරගන්න. හරි, ඊළඟට ඔයාලට කරන්න තියෙන්නේ මෙතන ඔයාගේ ෆුල් නේම් එක දෙන්න කියනවා. මෙතනත් ඔයාගේ ඇත්ත නම දෙන්නවා වග බලා ගන්න. ඉතින් මම මෙතන මගේ නම දෙන්නම්. මම මෙතනදී මගේ නික්නේම් එක තමයි යූස් කරන්නේ. හරි, ඊළඟට ඔයා මෙතන ඊමේල් ඇඩ්‍රස් එක ඉල්ලනවා. මෙතනදී ඔයා අනිවාර්යයෙන්ම මතක තියාගන්න මේකත් ඔයාගේ වැඩ කරන ඊමේල් නම්බර් එකක් දෙන්න. මම මගේ ඊමේල් නම්බර් එක මෙතෙන්ට ටයිප් කරගන්නම්. ඉතින් ඊමේල් එක දුන්නට පස්සේ ඔයා මේ account එකට password එකක් දාගන්න ඕනේ. ඉතින් ඒ password එක දාගන්නකොට එයාලා කියලා තියෙනවා maximum numbers හරි characters 6ක් තියෙන්න ඕනේ. ඉලක්කම් හෝ අකුරු 6ක් තියෙන්න ඕනේ. number එකක් සහ letters අනිවාර්යයෙන්ම තියෙන්න ඕනේ කියලා. ඉතින් මම මෙතන මගේ password එක type කරගන්නම්. හරි, එහෙනම් මගේ password එක මම type කරගත්තා. ඊළඟ step එක තමයි ඔයාගේ birthday එක මෙතන දෙන්න ඕනේ. ඉතින් මගේ birthday එක මම මෙතන දෙනවා. මේකත් අනිවාර්යයෙන්ම දෙන්න. ඊළඟට මෙතන ඔයාගේ gender එක දෙන්න. මම මෙතන male කියලා තෝරගන්නවා. මේ විදිහට තමයි ඔයාගේ මූලික register වීමේ step ටික කරගන්න තියෙන්නේ. සමහර විට ඔයාට මෙතන මේ tick එක නැති වෙන්න පුළුවන්. ඔයා මෙතනට අනිවාර්යයෙන්ම මේ tick එක දාගන්න. දාගත්තට පස්සේ ඔයාට පුළුවන් මෙතන sync up කියලා රෙජිස්ටර් කරගන්න account එක. දැන් මෙතනදී අපිට බලා ගන්න පුළුවන් මගේ account එක හැදුනා. මේ ඔයාලට බලා ගන්න පුළුවන් අපේ profile එක. ඊළඟට මෙතන ඔයාලට පුළුවන් ඔයාගේ address එක add කරගන්න. ඉතින් මෙතන නම දෙන්න. නම දීලා ඔයාගේ phone number උත් කලින් දීපු phone number එකම අනිවාර්යයෙන්ම දෙන්න. ඊට පස්සේ මෙතන ඔයාගේ province එක එහෙම දීලා මෙතන register මේ ටික ඔයාලට ලේසියෙන්ම කරගන්න පුළුවන්. ඊළඟට ඔයා මේ ටික save කරගන්න. ඊට පස්සේ ඔයාගේ address එක මෙතන save වෙනවා. හරි, ඉතින් පොඩි පියවර ටිකක් තමයි තියෙන්නේ මේ DARAZ.LK website එකේ account එකක් හදාගන්න. ඉතින් ගොඩක්ම පහසුයි, ගොඩක්ම ලේසියෙන් මෙතන account එකක් හදාගන්න පුළුවන්. ඉතින් ඊළඟට ඔයාලට කරන්න තියෙන්නේ මෙතන ඔයාට ඕනේ භාණ්ඩ සර්ච් කරගන්න. ඉතින් ඊළඟට මම කියලා දෙන්න ලෑස්ති වෙන්නේ ඔයාලා කොහොමද මේකෙන් භාණ්ඩයක් නිවැරදිවම ප්ලේස් කරගන්නේ, එහෙම නැත්නම් ගෙදරට ගෙන්න ගන්න කියලා. ඉතින් අපි ඊළඟට ඒ ස්ටෙප් ටිකට ගිහින් බලමු. ඉතින් අපි මෙතන account එකක් හදාගත්තට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ ඔයා කැමති භාණ්ඩයක් මෙතනින් සර්ච් කරගන්න එක. මෙතන මම පොඩි gadget එකක් තෝරගන්නම්. මම මෙතනදී VR box එකක් තමයි බලන්නේ. ඉතින් මෙතන VR box එකක් සර්ච් කරා. ඉතින් මේ තියෙන ගොඩක් VR boxes බලා ගන්න පුළුවන්. එක price range වල එක qualities වල එක brand වල VR boxes බලා ගන්න පුළුවන්. ඉතින් මේ items තමයි 1700 900ට offers එකක්වත් බලා ගන්න පුළුවන්. මම පොඩි gadget වගේක් මෙතන cart එකට add කරගත්තා. ඉතින් මම ඔයාලට මෙතනදී පොඩි එකක් තෝරගෙන මේ මෙතන වෙන දේ කියන්නම්. ඉතින් ඔයාලට මෙතන පුළුවන් කෙලින්ම දැන් buy now කියලා අරගෙන ඔයාලට පුළුවන් දැම්ම මේක මිලදී ගන්න. ඒ කියන්නේ කිසිම අවුලක් නැතුව තියාගන්න නැතුව මේක දැම්මම මිලදී ගන්න පුළුවන්. ඉතින් එහෙම නැත්නම් ඔයාලට පොඩි තව ඔප්ෂන් එකක් තියෙනවා. ඒ තමයි ඔයාලට පුළුවන් මේක add to cart කරගන්න. ඒ කියන්නේ ඔයාගේ wishlist එකක් තියෙනවා. ඉතින් මේ wishlist එකට add කරගෙන තියාගන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් ඔයාලට සල්ලි ලැබුණු වෙලාවක හෝ ඔයාලට මුදල් තියෙන වෙලාවක එහෙම නැත්නම් භාණ්ඩ කිහිපයක් එකපාර හෝ මිලදී ගන්න මේ wishlist එකට add කරගෙන තියාගැනීම මගින් පහසුවක් වෙනවා. ඉතින් මේ cart කියලා තියෙනවා ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන. මෙන්න මෙතෙන්ට තමයි ඔයා එහෙම add කරන ගොඩක් දේවල් add වෙන්නේ. ඉතින් මේ තියෙන්නේ මම add කරගත්ත භාණ්ඩ ගොඩක්. ඉතින් සමහර ඒවා නම් මම මිලදීගෙන නැහැ. ඉතින් මේ විදිහට මම add කරගත්ත දේවල් මෙතන ගොඩක් තියෙනවා. ඉතින් සල්ලි ලැබුණු වෙලාවක ඔයාලට පුළුවන් මේවට ටික් එකක් දාගෙන මිලදී ගන්න. මම මෙතනින් භාණ්ඩයක් මිලදීගෙන ඔයාලට පෙන්නන්න කොහොමද හරියටම ඔයා මෙතන check out එක කරගන්නේ සහ මේ processing එක කොහොමද ඔයා භාණ්ඩයක් මිලදී ගද්දි කරන්න ඕනේ කියලා. ඉතින් මෙතන මම මේ භාණ්ඩයට ටික් එකක් දාගෙන මම මෙතන process to check out කියන එකට යනවා. හරි, මෙන්න මෙතන තමයි ඔයා හැමදේම කරන්න ඕනේ. ඒ කියන්නේ මෙතන තමයි ඔයාගේ වැදගත්ම තැන. අනිවාර්යයෙන්ම මේ තැනදී ඔයා දෙපාරක් check කරලා බලන්න ඕනේ. ඉතින් ඔයා මෙතන මුලින්ම බලන්න ඕනේ ඔයා ship කරන්න ඕනේ address එක හරියට තියනවාද කියලා. ඉතින් මෙතන ඔයාගේ නම හරියට තියනවාද බලන්න. ඒ වගේම ඔයාගේ
ඇඩ්‍රස් එක සහ ඔයාගේ ෆෝන් නම්බරය අනිවාර්යයෙන්ම හරියට තියෙනවද කියලා බලන්න ඕනේ. ඒ වගේම යටත් තව ෆෝන් නම්බරයක් තියෙනවා මේකත් හරියට තියෙනවද කියලා බලන්න ඕනේ. ඒ වගේම ඔයාගේ මේ ඊමේල් එකත් හරියට තියෙනවද කියලා බලන්න ඕනේ. මොකද මේ DARAZ.LK වෙබ්සයිට් එකේ බාණ්ඩය මෙතන අපි චෙක් අවුට් එක කරාට පස්සේ එයාලා හැම වෙලේම අපිට අප්ඩේට්ස් දෙනවා. දැන් ඔයාගේ බාණ්ඩේ මෙහෙම බාණ්ඩේ අපි රයිඩර්ට දීලා තියෙන්නේ. ඒ වගේම බාණ්ඩේ මගේ එනවා. අන්න ඒ වගේ ගොඩක් එයාලා අපිට හැම වෙලේම අප්ඩේට්ස් දෙනවා. ඉතින් මේ අප්ඩේට්ස් අපිට ලබා දෙන්නේ එක්ක අපේ මෙතන නම්බරයට හෝ මේ ඊමේල් ඇඩ්‍රස් එකේ තියෙන ඊමේල් එකකට විදිහට තමයි අපිට ලබා දෙන්නේ. ඒක නිසා මේ දේවල් නිවැරදිවම තියාගන්න එක ඔයාලට ගොඩක් වැදගත් වෙනවා. ඔයා මේ ටික චෙක් කරගත්තට පස්සේ ඔයා මෙතන process to pay කියන ඔප්ෂන් එකට යන්න. ඉතින් මෙතෙන්ට ගියාට පස්සේ තමයි ඔයා ඊළඟට තියෙන විශේෂම දේ තියෙන්නේ. ඉතින් මෙතන DARAZ.LK site එකේ බලා ගන්න පුළුවන් ලොකුම විශේෂතාවය තියෙනවා. ඒ තමයි මේ payment method වල. ඉතින් ඔයාට පුළුවන් සුපුරුදු පරිදි credit හෝ debit card එක පාවිච්චි කරලා මෙතන payment එක කරන්න. එහෙම නැත්නම් ඔයාට පුළුවන් ඔයාට ගෙදරට බාණ්ඩය ආවට පස්සේ එහෙම නැත්නම් සල්ලෝම කිව්වොත් cash on delivery කියන method එක ඔයාට මෙතන use කරන්න. ඉතින් cash on delivery කියන්නේ ඔයාගේ ගෙදරට බාණ්ඩය ආවට පස්සේ සල්ලි ගෙවන method එකක්. ඉතින් මේක ගොඩක් දෙනෙක් use කරනවා සහ ගොඩක්ම ප්‍රායෝගිකයි. මොකද ගෙදරට ඔයාගේ අතට බාණ්ඩ ලැබුණාට පස්සේ තමයි ඔයා රයිඩර්ට සල්ලි දෙන්නේ. ඉතින් මම මෙතන මේ cash on delivery කියන method එක use කරන්නම්. ඉතින් මම ඊළඟට මෙතන කරන්නේ මේ order එක confirm කරන එක. ඉතින් order එක දැන් confirm වෙනවා. ඔන්න අපේ order එක confirm වුණා. මෙතන thank you for your purchase මගේ order number එක තියෙනවා. ඒ වගේම please amount ready delivery dates ඒ කියන්නේ ඉක්මනින් මෙයාලා delivery කරනවා. ඒ මෙයාලා කියන විදිහට නොවැම්බර් 29 ඉඳලා දෙසැම්බර් 5 අතර කාලය තුල අනිවාර්යයෙන්ම ලැබෙනවා කියලා. ඉතින් ඔන්න ඔය විදිහට තමයි DARAZ.LK site එකේ account එකක් හදාගන්න සහ නිවැරදිවම බාණ්ඩයක් ඇනවුම් කරගන්න. ඉතින් මම මේ වීඩියෝ එක හදන්න මම order කරපු item එක මගේ අතට ලැබෙනකම් හිටියා. ඉතින් දැන් ඔයාලට බලා ගන්න පුළුවන් ඉන්නේ මම order කරපු item එක මගේ අතටම ලැබෙන විදිය. ඉතින් මේක මට දවස් 8ක් විතර ඇතුළතදී මගේ ගෙදරටම හම්බුණා. ඉතින් මම මෙතනදී use කරේ cash on delivery කියන method එක නිසා මම මගේ අතට මේ gadget එක ලැබුණාට පස්සේ තමයි මම අතින් සල්ලි දුන්නේ. ඉතින් මම මුලින් ඉඳලම කිව්වා DARAZ.LK වෙබ්සයිට් එක කියන්නේ ගොඩක් ආරක්ෂිත සහ විශ්වාසදායී වෙබ්සයිට් එකක් කියලා. ඉතින් ඒ වගේම තව දෙයක් කියන්න ඕනේ DARAZ.LK වෙබ්සයිට් එක කියන්නේ ගොඩක් හොඳ සර්විස් එකක් තියෙන හොඳ ඩිලිවර් සර්විස් එකක් තියෙන වෙබ්සයිට් එකක් කියලා. ඉතින් ඔයාටත් එක්ස්පීරියන්ස් ඇති DARAZ.LK වෙබ්සයිට් එකෙන් බාණ්ඩයක් ගෙනල්ලා ඒ වගේම ඔයාටත් අයිඩියාස් ඇති මේ DARAZ.LK වෙබ්සයිට් එක කියන්නේ කොයි වගේ වෙබ්සයිට් එකක්ද කියලා. ඉතින් මේ දේවල් මතකතුව පල්ලෙන් කමෙන්ට් කරලා අපි හැමෝටම අතරේ ෂෙයා කරගන්න. ඉතින් මේ වීඩියෝ එක හොඳයි නම් අනිවාර්යෙන්ම ලයික් එකක් දාන්න. මේ වීඩියෝ එක වගේ තව යාළුවෙක්ට වටනවා නම් අනිවාර්යෙන් මේ යට දැනගන්න ෂෙයා කරන්න. ඒ වගේම මගේ DB Tech Geek YouTube channel එක තියෙනවා. ඒක subscribe කරලා එක දුනොත් තවත් මේ වගේ අලුත් වීඩියෝස් ඔයාගාවට ඉක්මනින්ම ගෙන්න ගන්න පුළුවන්. ඒ වගේම මගේ DB Tech Geek Instagram එක තියෙනවා. ඒක follow කරලා එක දුනොත් අලුතෙන් එන tech news update ඉක්මනින්ම ඔයාගාවට ගෙන්න ගන්න පුළුවන්. එහෙනම් ඉතින් මම අද ගිහින් එන්නම් තවත් අලුත් වීඩියෝ එකකින් අපි ඉක්මනින්ම හම්බෙමු.